අපි ගොඩාක් කාලයක් තිස්සේ හොයපු ලොකු වැඩසටහනක් එක දිනක් තුල මෙහෙම කරන්න ලැබිච්ච එකත් ඇත්තටම අපිට දැනුමක් ලබා ගන්න ලැබිච්ච එකත් මං හිතනවා බොහොම භාග්‍යයක් කියලා. අපි ගොඩක් දුර ඉඳලා ආවේ. එහෙම ඇවිල්ලා මුදලට වඩා යම්කිසි යමක් අපිට අපේ ජීවිතේ ගොඩනගා ගන්න මේ පාසල තුලින් ලබා දීම පිළිබඳව ගුරුවරයා රුක්ෂාන් ගුරුතුමාටත් සියලු කාර්ය මණ්ඩලයටත් මං ස්තුතිවන්ත වෙනවා. මං හිතනවා අද අපෙන් පටන් ගත්තු මේ කර්තව්‍ය ඉදිරියට එන අයට ලොකු පිටුහලක් වෙයි. අද තමා මේකේ මූලික ආරම්භය වුණත් බොහොම සාර්ථකව බොහොම වැදගත් විදිහට පිළිවෙලකට මේක කරගෙන ගියා. ඇත්තට මගේ ලොකු බලාපොරොත්තු තිබුණා මේ සම්බන්ධව ඉගෙන ගන්න. මං ගොඩාක් තැන් වලට ගියා මේක ඉගෙන ගන්න. නමුත් ඇත්තටම සාර්ථක ප්‍රතිඵලයක් අපිට ලැබුණ නැහැ. ලැබිච්ච එකම තැන මට මෙතන. මං හිතනවා යම්කිසි තැනකට යම්කිසි වැඩක් කරන්න හැකියාව ලැබෙයි කියලා. ඇත්තටම මම ඒ නිසාම එන්ලෑන්ඩ් ස්කූල් එකට ඒ වගේම සියලු කාර්ය මණ්ඩලයට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා මේ කරපු සත්කාරය..